දවසේ අලුත් වන පුවත් දැනගන්න අපේ නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ශනුත්‍රි ප්‍රසාද් කියන්නේ ප්‍රේක්ෂක ආදරය නොමදව දිනාගත් කලා ක්ෂේත්‍රයේ ඉහළින්ම වැජඹෙන තාරකාවක්. ඉතින් ඇය ගැන සමාජ මාධ්‍ය හරහා වැටෙන පුවත් මගින් ඇය ඉතාමත් ජනප්‍රිය වී තිබෙනවා. ඒ වගේම කවුරුත් බලන් ඉන්නේ ඇය අද දවසේ කරන්න යන්නේ මොකද්ද කියලා. ඒ තරම්ම ඇය ප්‍රේක්ෂක ආදරය දිනාගත් තරුවක්. ළඟදී විවාහ වුණු ශනුද්‍රි ඉතාමත් ලස්සනට ජීවිතය ගෙවනවා. ඉතින් ඒ ගැන ප්‍රේක්ෂකයින් ගොඩක් ආදරෙන් තමයි බලාගෙන ඉන්නේ. ඉතින් ශනුද්‍රි විසින් තමන්ගේ සැමියාගේ දිනේෂ් ගමගේගේ උපන්දිනයට ලස්සන අපූර්ව ආදරණීය සටහනක් තබා තිබුණා. ඉතින් මෙම සටහන වන්නේ මෙසේයි. Happy birthday husband, I love you and I love this life with you යනුවෙන් සටහනක් තබා තිබෙනවා. ඉතින් මේ සටහන ගැන ගොඩක් දෙනා ආදරණීයව බලන් ඉන්නේ මොවුන් දෙදෙනාගේ විශේෂම දවසේ ඔවුන් කරන්න යන්නේ මොකද්ද කියලා. කෙසේ නමුත් දිනේෂ් ගමගේගේ උපන්දිනයට මේ තබා තිබෙන ලස්සන අපූර්ව සටහන ගොඩක් දෙනාගේ ආදරය දිනා ගැනීමට සමත් වී තිබෙනවා. ඒ වගේම ඔවුන්ගේ ලස්සන ජීවිතය ඉදිරියට ගත කරන විදිහ ගැන ගොඩක් දෙනා අවධානයෙන් ඉන්නේ. සමාජ මාධ්‍ය හරහා ඉතාමත් ජනප්‍රිය තරුවක් වන ශනුද්‍රි ප්‍රසාද් විටින් විට ඇය කරන ආදරණීයම දේවල් සමාජ මාධ්‍ය හරහා ප්‍රේක්ෂකයින් අතර බෙදා ගැනීමටත් කටයුතු කරමින් පවතිනවා. ඉතින් ශනුද්‍රි විසින් තබා තිබෙන මේ සටහන ගොඩක් දෙනාගේ ආදරය දිනා ගැනීමට සමත් වී තිබෙන්නේ ඔවුන් දෙදෙනාගේ ජීවිතේ ලොකු ආදරයක් සහ ලොකු ආදරණීය හැඟීමක් තිබෙන බව ගොඩක් දෙනාට පෙන්වමින්. ඉතින් විටින් විට ශනුද්‍රි විසින් තමන්ගේ නිවසේ කරන පුංචි දේවල් පවා ප්‍රේක්ෂකයින් අතර බෙදා හදා ගැනීමට කැමැත්තක් දක්වනවා. ඉතින් ප්‍රේක්ෂකයින් නොමදව ඇයට ආදරය කරන්නේ මෙන්න මේ හේතුව නිසා. ඒ වගේම ඇය කරන සෑම කටයුත්තක්ම වීඩියෝ කර ප්‍රේක්ෂකයින් අතර බෙදා හදා ගැනීමට කටයුතු කිරීම ගැන ගොඩක් දෙනාගේ ආදරය දිනා ගැනීමට ඇය සමත් වී තිබෙනවා. කලා ලෝකයත් ගායන ලෝකයත් එකට කැටි කරගත් මොවුන් දෙදෙනාගේ ජීවිතය ඇත්තටම ගොඩක් දෙනා බලන් ඉන්නේ ලස්සනට ඉදිරියට යන අපූරුව. ඉතින් ඇත්තටම ඔවුන් දෙදෙනාගේ ජීවිතය සාර්ථක වේවා කියලා අපි හැමෝම ප්‍රාර්ථනා කරමු. ඒ වගේම රටේ ලෝකයේ සිදුවන සියලුම තොරතුරු දැනගන්න අපේ නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න.